සුබ දවසක් ඔයාලා හැම දිනෙකටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Creative LK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් ගොඩක් අය මගෙන් අහලා තිබ්බා ඇයි මම මූණ පෙන්වන්නේ නැත්තේ දැන් tutorials වල කියලා. ඉතින් මූණ පෙන්නුව නැතා කියලා නෑ. දැනුම මම ඔයාලට කොහොම හරි දෙන්න try කරනවා. ඉතින් screen recordings වලින් විතරක් ආවා කියලා ඔයාලට දෙන දැනුමේ කිසිම අඩුපාඩුවක් වෙලා නෑ. ඉතින් ඉදිරියේදී ඉක්මනින්ම මූණත් අරගෙනම videos වලින් හම්බෙමු. ඉතින් දැනට අපි මෙහෙම කතා කරමු. ඉතින් ගොඩ දෙනෙක් මගේ පහුගිය videos වල අහලා තිබ්බා ඔයාලා දකින්න නැති මගේ tutorial screen recordings වල නැත්නම් මම talking heads videos වල මම ඒ video වලට පුංචි හෙලවෙන effect එකක් දීලා තිනවා. ඉතින් ගොඩ දෙනෙක් අහලා තිබ්බා මේ effect එක කොහොමද add කරන්නේ කොහොමද create කරන්නේ කියලා. ඉතින් ඒ ගැන තමයි අද video එකෙන් සම්පූර්ණයෙන්ම කතා කරන්නේ. ඉතින් මම කලින් කිව්වත් වගේම අපිව subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරලා තියාගන්න. මොකද මේ විදිහේ educational content ගොඩක් ඔයාලට දැනටමත් බලන්න පුළුවන්. ඒ වගේම ඉදිරියේදීත් නැරඹීමේ හැකියාව තියෙනවා. You are watching Creative LK. ඔයාලට දැනටමත් පේනවා ඇති Creative LK wallpaper එක තියෙනවා. මේ wallpaper එකේ movement එකක් තියෙනවා. ඉතින් අපිට මේ procedure එකටම අපිට පුළුවන් ඕනම image එකකට ඒ වගේම ඕනම video එකකට මේ effect එක add කරන්න. ඉතින් මේ effect එකට කියන නම මොකක්ද? මේකට අපිට පුළුවන් කියන්න fake camera movement එකක්. නැත්නම් fake camera shake එකක් කියලා කියන්නත් පුළුවන්. ඉතින් මේ camera shake එක අපිට ගොඩක් දුරට use කරන්න වෙන්නේ අපි හිතමු අපි tripod එකක cam එක fix කරලා steady shot එකක් ගන්නවා. steady කියන්නේ ඒක හෙලවෙන්නේ නැහැ, fix shot එකක්. ඉතින් අපිට edit එකේදී අවශ්‍ය වෙනවා අපරාධ මේක tripod එකක ගැහුවේ මේක ටිකක් natural විදිහට. ඒ කියන්නේ අපි කැමරා එකක් අතේ තියාගෙන record කරන්නේ. අතේ තියාගෙන record කරන එකට කියනවා handheld recording කියලා. ඉතින් ඒ විදිහට ආවනම් මේ shot එක ලස්සනයිනේ කියලා අපිට හිතෙනවා. ඉතින් අන්න ඒ වගේ අවස්ථාවකදී අපිට පුළුවන් මේ fake camera movement එක නැත්නම් fake camera shake එක add කරලා අපි අර steady ගත්ත video එක handheld video එකක් විදිහට convert කරන්න. ඒ කියන්නේ කැමරා එක අතේ තියාගෙන අපේ අතේ තියෙන movements එක recording වෙච්ච විදිහට අපිට මේ video එක නැවත එක convert කරගන්න පුළුවන්. ඉතින් මේ effect එක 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 අය එක එක විදිහට කරනව වෙන්න පුළුවන්. සමහර වෙලාවට පුළුවන් අපිට මේක After Effects software එකකට දාලා මේක motion කරන්න. නැත්නම් අපිට පුළුවන් Adobe Premiere වල keyframes add කරලා මේකට motion එකක් දෙන්න. නැත්නම් අපිට drag and drop කරන්න පුළුවන් plugins තියෙනවා. ඒව use කළත් අපිට හැකියාව තියෙනවා මේ විදිහට camera movement එකක් දෙන්න. ඉතින් මේ මොන විදිහ use කරත් මම පාවිච්චි කරන විදිහ තමයි අද ඔයාලට මම කියලා දෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද Adobe Premiere වලින් මේ විදිහේ effect එකක් හදාගන්නේ කියලා. හරි මේ topic එක පැහැදිලි වෙන්න මම ඔයාලට practical test එකක් පෙන්නන්නම් සහ මම මොන වගේ වැඩවලටද මේ camera shake එක use කරන්නේ. ඉතින් මම නම් ගොඩක් මේ විදිහට talking head videos වලට මේ camera shake එක use කරනවා. මේක use කරන්න main reason එක තමයි සාමාන්‍යයෙන් මට උනත් එක දිගට කතා කරන් යන්න බෑ. සමහර තැන්වලදී වචන වැරදෙනවා. එහෙම වැරදුනහම එතනින් නවත්තලා මම අර වැරදිච්ච වචනේ ඉඳලා ආයෙ අලුතෙන් කතා කරන්න පටන් ගන්නවා. ඉතින් ඒක එක දිගට play වුණොත් ඒ වැරද්ද පේනවා. ඒ කියන්නේ එතන පුංචි කැත ගතියක් තියෙනවා. ඉතින් එතනදී මම කට් එකක් දැම්මහම සහ කට් එකක් දාලා මට අනවශ්‍ය පාට කිවත් කරලා ක්ලිප්ස් දෙක ලං කරාට පස්සේ එතන hard cut එකක් තමයි ඇති වෙන්නේ. ඉතින් මේ අඩුපාඩු වහන්න මම ගොඩක් වෙලාවට මේ fake camera movement එක use කරනවා. ඒකට example එකක් මම පෙන්නන්නම්. මෙන්න මෙතන clip එක normal camera එකේ original zoom එකෙන්ම record වෙච්ච විදිහට මෙතන frame එක තියෙනවා. ඊට පස්සේ අපි බලමු මේ frame එක ඉවර වෙලා මොකද වෙන්නේ කියලා. මම මේක play කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති වීඩියෝ එක zoom වුණා. ඒ වගේම zoom වෙච්ච ගමන්ම පුංචි camera shake එකකුත් add වෙලා තියෙනවා. හරි ඊට පස්සේ බලමු කොහොමද මම මේ effect එක create කරලා තියෙන්නේ කියලා. මේක පෙන්වන්න මම example එකක් විදිහට මේ විදිහට camera shake එක add කරපු clip එකක් select කරනවා. ඊට පස්සේ මම එනවා effect control section එකට. ඊට පස්සේ මම මෙතන එනවා position කියන option එකට. ඔයාලට පේනවා ඇති position එකේ keyframes on වෙලා තියෙනවා. ඒ කියන්නේ stopwatch එක සහ ඒක අදාළ keyframes ගොඩක් create වෙලා තියෙනවා. ඉතින් ඔයාලට තේරෙනවා ඇති මම මේ effect එක create කරලා තියෙන්නේ position එක එහෙට මෙහෙට වෙනස් කරලා මේ frame එක animate කරලා. හැබැයි අපි මේක manual කරන්න ගියොත් ලොකු කාලයක් යනවා. ඉතින් අන්න ඒ නිසා මම මේ use කරන සහ මම මේ create කරපු preset එක ඔයාලට සම්පූර්ණයෙන්ම නොමිලේ දෙනවා. ඒ preset එක use කරලා ඔයාලට හැකියාව තියෙනවා ඔයාට ඕන camera shake එක තප්පරයකින් create කරගන්න. හරි අපි බලමු මම ඔයාලට දෙන
ප්‍රීසෙට් එක කොහොමද යූස් කරන්න කියලා. මම නැවතත් අලුත් ටයිම්ලයින් එකකට යනවා. ගිහිල්ලා මම මේකට එක්සාම්පල් එකක් පෙන්වන්න ඔයාලට ඉමේජ් එකක් drag and drop කරනවා. මෙන්න මේ විදිහට. හරි. ඊට පස්සේ මම මේ ඉමේජ් එක ටිකක් විතර රීසයිස් කරගන්නවා. ඔයාලට පේනවා ඇති ඉමේජ් එක ඉතාමත් කුඩාවට වැටුනේ. මම මේක මේ විදිහට රීසයිස් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මම description area එකේ දාලා තියෙනවා download link එකක්. මේ download link එකේ තියෙන Adobe Premiere වලට support කරන presets files දෙකක්. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඒ presets files දෙක download කරගන්න. download කරගෙන ඉවර වෙලා ඔයාලට සිද්ධ වෙනවා Adobe Premiere වල effect panel එක open කරගන්න. effect panel window එක ඔයාගේ interface එකේ නැත්තම් ඔයාලට කරන්න තියෙන්නේ window වලට යන්න. window වලට ගිහිල්ලා ඔයාලට effect panel එක අරගන්න පුළුවන්. හරි මම මේ විදිහට effect panel එකට එනවා. පළවෙනියට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන folder එකක් තියෙනවා presets කියලා. මම මේ folder එක open කරනවා. දැනටමත් මම මේ presets දෙකම import කරගෙන තියෙන්නේ. ඉතින් මට නැවත import කරන්න දෙයක් නැහැ. නමුත් මම මේක import කරගන්න විදිය ඔයාලට පෙන්වන්නම්. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මෙතන presets කියන එක උඩ right click කරන්න. ඊට පස්සේ මෙතන import preset කියලා option එකක් බලා ගන්න පුළුවන්. මේක select කරන්න. select කරගත්තට පස්සේ මම දුන්න file එක download කරගත්ත location එකට යන්න. ගොඩක් දුරට ඒක zip file එකක් විදිහට එන්නේ. ඒක unzip කරගන්න. unzip කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහේ files දෙකක් බලා ගන්න පුළුවන්. පළවෙනි file එක ඔයාලට බලා ගන්න පුළුවන් camera shake 10 minutes කියලා. මම මුලින්ම මේක double click කරගන්නවා. ඊට පස්සේ නැවතත් මේක import වුණාට පස්සේ presets උඩ right click කරලා ආයි import යන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් camera shake 30 minute කියලා preset එකක් තියෙනවා. මේකත් double click කරලා import කරගන්න. import කරගත්තට පස්සේ මෙතන presets යටතේ අපිට මේ විදිහට effects දෙක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා කල්පනා කරනවා ඇති මොකක්ද මේ 10 minutes සහ මොකක්ද මේ 30 minutes කියන්නේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් මේ 10 minute preset එක හොඳටම ප්‍රමාණවත්. හැබැයි මම ඔයාලට අවශ්‍ය වුණොත් කියලා 30 minute preset එකකුත් create කරා. ඉතින් example එකක් විදිහට මම මේ 10 minute preset එක මගේ image එකට drag and drop කරනවා. ඊට පස්සේ අපි බලමු මේක play කරලා. මම මුලට යනවා. මේ විදිහට play කරනවා. ඔයාලට පේනවා ඇති ගොඩක් ලස්සනට අපේ camera shake එක create වෙලා තියෙනවා. ඉතින් මේක 10 minute කියන්නේ මේ camera shake එක වැඩ කරන්නේ විනාඩි 10ක් යනකම් විතරයි. example එකක් විදිහට මගේ image එක මේ විදිහට select කරනවා. select කරාට පස්සේ අපිට මේ විදිහට effect control එකේ keyframes ටික බලා ගන්න පුළුවන්. මම මේ image එක තව ටිකක් දික් කරනවා මේ විදිහට. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් එහාට keyframes නැහැ. ඒ කියන්නේ keyframes ඉවර වෙලා තියෙනවා. මේ keyframes ඉවර වෙන්නේ හරියටම විනාඩි 10යි ගානකදී. ඉතින් එතනින් එහාටත් ඔයාලට camera shake එක වෙන්න ඕන නම් ඔයාලට සිද්ධ වෙනවා මෙතන 30 minute කියන preset එක use කරන්න. මම ඒකත් ඔයාලට use කරලා පෙන්නන්නම්. මම නැවතත් මගේ මේ image එක select කරලා මෙතන keyframes off කරගන්නවා. ඊට පස්සේ මේ window එක okay කරනවා. ඊට පස්සේ මෙතන reset button එක නැවතත් press කරනවා. හරි ඊට පස්සේ මම කරන්නේ නැවතත් මෙතන 30 minute preset එක මගේ image එකට drag and drop කරනවා. ඊට පස්සේ මම මේ keyframes end වෙන තැනට මගේ playhead එක අරගෙන යනවා. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් සම්පූර්ණ keyframes වල duration එක තියෙන්නේ විනාඩි 30 ගාණක් විදියට. ඉතින් ඔයාලට හැකියාව තියෙනවා විනාඩි 10කට වැඩි clip එකක් camera shake එකක් add කරන්න ඕන නම් ඒ දෙවනි preset එක use කරන්න. ඒ වගේම විනාඩි 10කට අඩු හෝ විනාඩි 10ක clip එකක් ඔයාලට camera shake කරන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙතන 10 minute preset එක add කරන්න. ඉතින් මම හිතනවා මේ 10 minute preset එක හොඳටම ප්‍රමාණවත්. ඉතින් example එකක් විදිහට මම නම් ගොඩක් කරන්නේ talking head videos. ඉතින් මේ talking head videos වල මගේ මෙතනදී crop වෙලා මම scale එක වැඩි කරනවා. scale එක වැඩි කරාට පස්සේ එන clip එක විනාඩි 10ක් දිග නැහැ. ඊටමත් කෙටි clips තමයි එන්නේ. ඉතින් ඒක නිසා මෙතන 10 minute preset එක හොඳටම ප්‍රමාණවත්. ඒ වගේම තමයි ඔයා මේ preset එක add කරාට පස්සේ අපි හිතමු frame එක zoom කරන්න ඕනේ කියලා. ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව මෙතන scale කියන option එකෙන් ඔයාගේ zoom එක වැඩි කරන්න පුළුවන්. zoom එක වැඩි කරත් ඔයාගේ මේ animation එක ඒ විදිහටම normally ඔයාට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මෙතනදී මගේ talking head videos වල කරලා තියෙන්නේ අන්න ඒ කාරණාව. මම example එකක් පෙන්නන්නම්. මෙන්න මේ clip එකට මම shake එකක් add කරලා තියෙන්නේ. මම මෙතන ස්කේල් එක රීසෙට් කරනවා. ඔයාලට පේනවා ඇති මම මෙතන ස්කේල් එක වැඩි කරලා මට ඕන විදියට හදාගෙන තින්නේ. ඒ කියන්නේ මගේ මෙන්න මේ ක්ලිප් එකට පනිද්දී ස්කේල් එක වැඩි වෙනවා. ඒ වගේම කැමරා ෂේක් එකත් වැඩ කරනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාගේ ක්ලිප්ස් වලට කැමරා ෂේක් එක ඇඩ් කරගන්න. ඔයාට ඕනම ක්ලිප් එකකට ඉමේජ් එකකට මේක සාර්ථකව ඇඩ් කරන්න පුළුවන්. ඉතින් ඩවුන්ලෝඩ් ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ සඳහන් කරලා තියෙනවා. අනිවාර්යයෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න. සහ ඔයාලා මේ ඉෆෙක්ට් එක කලින් යූස් කරාද සහ කොහොමද යූස් කරේ මේ
කාරණාත් අනිවාර්යෙන්ම comment section එකේ add කරන්න අමතක කරන්න එපා. ඉතින් අනිවාර්යෙන්ම subscribe කරන්න, bell notification එක press කරොත් ඔයාලට හැකියාව තියෙනවා අපි කරන videos ඉක්මනින්ම notification එකක් මාර්ගයෙන් ගෙන්න ගන්න. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම SG Fernandez. ඔයාලා හැමදෙනෙක්ටම සුබම සුබ දවසක්. What?